हलो कोहमद आदरण पिलियारगान मगे चानल मे साथी तुम वीडियो करगना पुरुन विधियाटम मगे खालिंग वीडियो बलुआना मगे गी सती वीडियो मीट खालिंग साथी वीडियो मम करे विशेष अलुत बाबा वेनुंग मम कोई विधियाट दूदानम वेन्नी गन इधि ये वीडियो बल मम उडिंग लिंक दाना वीडियो बला ये वीडियो ईलांग कोटस तमाइ मे अदोट मंग अरगे मुकदा मम पुरुना विसी हाथनी सुराधा मम बेबी शॉपिंग यानवाकल इधिंग अद दवसे ओगोलते मम मोनाद गात बड़ू कियने सह मम कोई बागे शॉप्स वर्ट दिए कियने गैन तमाइ ओगोलते मे वीडियो मम शेयर फर्स्ट वीडियो मम वैडिपुरम कथा करे दैनट मगे गाव थियन बड़ू मोनवाद कियन एक इधिंग दैनट मगे गाव थियन बड़ू एंडू हेमदे आत्म मम लिस्ट करगेना मुलिम करे मट आलूते मोनवाद गाना वश कियन एक तीरने करपू एक माव दैंग टीक काले आती से फॉलो करना मगे चैनल एक नारंभ न उगलो हेमूम दान मम टीका लिस्ट दान ऑर्गनाइज करांडो इवागे देवाल वल्ट मम टीका वैडिपुर कैमती थी इसलम करे ए विधियर मट मगे गावतीयन एव बेस करगेना मट आलुते अवश्य मुनाद कियने का लिस्ट दा गाते इट पास्से मम मम कैमती कोई शॉप्स वल्ट यान्नद गिय पार फेत बडुगान्नु कोट मम गिय शॉप्स उतेक मे पार आलुते मम थैंक यू पे कुतोर गाता इधि मम या कैमती शॉप्स मुनाद ए वाई मील गाना कोई विधियान की संहार शॉप्स ऑनलाइन पेजेस नम वेबसाइट्स ऐ थिंक एवट गील मम चरा कोई विधियर तमें मम विसी हाथ गमन मुलिम सूदाना मुने विसी हाथनीदा अट्ठ मारट उदे मम गेदरी पिटत्ना अभी पौगोलिक वाहन नै थिंक मम सा मगे गम विमितर यान मगे वाहन आगती है थी वाहन मम सूदान करता माते के मगे थवे आलू कुद गया प्रेग्नेंट इतनी आप दिन मैं बेबी शॉपिंग कराने थमा एक गए अट हमार टूदे पिटा तो ना गेदर आव हवस पहा वगे वे नोट आई थिंक वो टाइम शेड्यूल के थमा अभी कहुमत मुली नम थी आगाते इटा अमतर में गमने दी दैंग मंगे खानिंग थोगल सदान करा दें अभी निदाह से हितुमाना विद्यट अविदीन पुलवांग वातावरण आपने मेन रटे थे मे कोविड निशा इतिंग अड्डूम थैंग वलट यान सह स्थान वल अडूम वशेन गैवसेन विद्यट तमाय मे गमन मम सूदान कर गते विशेषेन मापि खैम भीम दें खैम भीम मम स्नैक्स फलतुरु खीरी जाति बोन वतूर हेम देम मम पैक कर गया मुकदेट अभी अनावाश विधियर खड़वाल वाले नात्र करवा हेम आवाश वेने नैति निशा ऐ थिंक अभी दवाल खेम वितराय वेनम तनकट गील खेम खान आवाशुने नैतंग अभी बडुगा गिय खड़वाल वल्ट वितराय गिये थिंक अर विधियर ऑर्गनाइज कर गा निशा एक गोड़ा पहासूना के मट वगलांट कि पुलवाने मन तोरग थैंक यू पे आपकीला इधिंग मुलिंग ममगी महारगम महारगम इमांदी कियला शॉपे का मेक हॉल सेल रीटेल शॉपे का मगे फस्ट बबाट है फेत बड़गा ममगे अखा डेट गिया इधन मम मुलिम गिये मट आवश्यक नैपीज ये वगे देवा वाड़ मुद्दे तीयन सा इतनी मट बाले का फुलवास मम इतन मैं मुलिम गिये इट पास मम महारगम तीन किड्स ओर नेकट गिया इट पास खेलीम दहीवल तीन शॉपेट गिया दहीवली इट पास मम कोहुवलट गिया कोहुवलिंग हेवलॉक टाउन इट पास हेवलॉक टाउन किट्टूम कलंबू फाइव वर्ल्ट किट्टू तनक शॉपेट गिया इध शॉप टिकट भीतर आई इट पास आप खेलीम गेदर आप तमाइ करे थिंक अद दावसे मे वीडियो की मैं ये शॉप्स वाले दिखाते मोनवाद कियने का फेन्ना वीडियो के बाडू फेन्ना खाली इसलिए मैं कियानों ने मान दें समहार विलाट होते मैं गात क्वांटिटीज गान मादी दिए नमूद दें खाली वीडियो के
මංගාව තව බඩු තියනවා කියලා මං කිව්වා. ඉතින් ඒ හින්දා තමයි මම මේ ගොඩක් quantities අරගන්නතු මට අවශ්‍යයි කියලා හිතන ටික විතරක් ඒ ප්‍රමාණවලට අරගත්තේ. සෙලම් මම පෙන්නන්නේ මහරගම ඉමන්දි කියන shop එකකින් ගත්ත බඩු ටික. මේ තියෙන baby gowns අපි සාමාන්‍යයෙන් අර පිටිපස්සෙන් පටියකට ගන්න තියෙන්නේ. ඉතින් මම අරගත්තේ සුදු පාට සිම්පල් මුකුත් designs නැති චූටි මලක් තියනවා මේකේ. එක පැකට් එකක 6ක් තියෙනවා. ඒකෙන් මම දෙකක් අරගත්ත මොකද මගේ ගාව තව gown තියෙන නිසා. ඉතින් ඒ ටික තමයි ඉස්සෙල්ලාම ගත්තේ. ඊට පස්සේ single nappies double nappies කියලා තියෙනවා. ඉතින් single nappy sets වලින් ඒකත් එකක 6ක් තියෙනවා. මම ඒකෙන් 4ක් අරගත්තා. එතකොට එතනක් මට 24ක් තියෙනවා single nappy. ඒ nappies මම ගත්තේ 22යි 22 size එකෙන්. sizes තියෙනවා 18යි 18 22යි 22 කියලා වර්ග දෙකක්. ඉතින් මම හිතුවා ලොකු size එකෙන් ගන්න එක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඒ හින්දා 18යි 18 ගත්තේ නැහැ. 22යි 22කින් තමයි අරගත්තේ. ඊට පස්සේ ආයෙ තියෙනවා ඩබල් නැපිස්. මේක ලේයර්ස් දෙකක් තියෙන්නේ. ඒකෙනුත් මම එක පැකට් එකක 6ක් තියෙනවා. ඉතින් මම පැකට්ස් 3ක් අරගත්තා. එතකොට එතන මට 18ක් තියෙනවා නැපිස්. මෙතන තියෙන්නේ 36යි 36 පළල දිග මේ රිසීවිං බ්ලැන්කට්ස්. එහෙම නැත්නම් බෑන්ඩේජ් ක්ලොත් බ්ලැන්කට්ස් කියලා කියනවනේ අපි ඒවා. ඉතින් ඒවයින් මම 3ක් අරගත්තා. ඊට අමතරව නෝමල් ටවල් මටීරියල්ස් ටවල් බෑන්ඩේජ් ක්ලොත් ම තමයි. මේක ටිකක් අර දිග දිග තියෙන්නේ අපි සාමාන්‍ය ටවල් පාවිච්චි කරන. ඉතින් එතනිනුත් මම 4ක් අරගත්ත පාවිච්චි කරා. මේ ෂොප් එකෙන් බබාට කියලා මම අරගත්තේ ඒ ටික. ඊට අමතරව මට අවශ්‍ය කරන බඩු ටිකකුත් ඒ කඩෙන් අරගත්තා. ඊය වතාවේ මම ගියේ රජේ රෝහලකට. මේ පාර මම යන්නේ පෞද්ගලික රෝහලකට. උට ලිස්ට් එක ටිකක් වෙනස් වෙන්න පුළුවන් සහ එතනදී ඔයාගේ පහසුව වැඩි වෙන පිණිස ඇඳුම් පැළඳුම් තෝරා ගැනීමට ඔයාට අවස්ථාවක් ලැබෙනවා පෞද්ගලික රෝහලකට ඔයා යනවනම්. ඒ කොහොම වුණත් ඩිලිවරි එකෙන් පස්සේ විශේෂයෙන්ම ලංකාවේ කාන්තාවන් චීත බෙඩ් ජැකට් අඳිනවනේ. ඉතින් මේක ඇත්තටම කියනවා නම් දැන් සාමාන්‍යයෙන් මම ටිකක් චීතයක් රෙද්දක් අඳින්න ටිකක් අකමැති කෙනෙක්. නමුත් ෆේත් හම්බුණාට පස්සේ ඇත්තටම පහසුම ඇඳුම උනේ චීතය අඳින එක. හොඳට බඩ තද වෙලා ඉතින් අපිට ලොකු සපෝට් එකක් හම්බ වෙනවා චීතයක් අඳින එකේ. ඉතින් දැන් මංගාව පරණ චීත 4ක් විතර හොඳ තත්ත්වයේ තියෙනවා. බෙඩ් ජැකට්ස්ත් මගේ ගාව 10ක් තියෙනවා හොඳම තත්ත්වයේ. මොකද මම ඒව නැවත පාවිච්චි කරේ නැහැ මොනාටවත්. ඉතින් ඒ නිසා මම අලුතෙන් කියලා චීත දෙකක් අරගත්තා. මේ දෙක ගත්තෙත් මහරගම ඉමන්දි කියන shop එකෙන්. ඉතින් ඒ චීත දෙක අරගත්තා. මං ගාව බෙඩ් ජැකට්ස් තියෙන නිසා අලුතෙන් මම බෙඩ් ජැකට්ස් ගත්තේ නැහැ. මොකද මීට අමතරව මම මගේ හොස්පිටල් බෑග් එක පැක් කරනකොට ඒ වීඩියෝ එකේදී මම උගලන්ට පෙන්නන්නම් මම buttons තියෙන t-shirt material, button down dressers, එහෙම නැත්නම් night dressers, feeding friendly dressers කීපයක් මගේ බෑග් එකට පැක් කරනවා. ඉතින් ඒ හින්දා මට ගොඩාක් චීත අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් මම දැනටම චීත 4ක් suitcase එකට දැම්මා. ඊට අමතරව bed jackets 6ක් මම සෝදලා අයන් කරලා දැනට දාලා තියෙනවා. මම ඒක ඊළඟ hospital bag pack කරන වීඩියෝ එකේදී ඔයගලන්ට details එක පෙන්නන්නම්. ඊට අමතරව මට white towel එකක එහෙම නැත්නම් සුදු පාට towel එකක අවශ්‍යතාවයක් තිබ්බා. ඉතින් මම ඒක අරගත්තා. regular ඒ කියන්නේ normal breast feeding bras දෙකක් maternity panties දෙකක් අරගත්තා. ඔය ටික තමයි ඉමන්දි කියන මහරගම retail wholesale shop එකෙන් මම අරගත්ත බඩු. ඔව් පුතා. just a little bit more okay. ඉතින් මහරගම ඒ shop එකට ගියාට පස්සේ මහරගම තියෙනවා kid zone කියලා shop එකක්. මේක තියෙන්නේ දැන් මහරගම පමුණුව පාරෙන් ඔයා main road එකට දාන්න හැරුණාම කොට්ටාව පැත්තට මේ යන්න ඕනේ. යනකොට ලාප් filling station එකක් තියෙනවා. ඒකට හරියට opposite එකේ නෝ U turn එකක් ආය ගන්න ඕනේ. එතකොට කිතන kid zone එක තියෙනවා. මම link කරන්නම් description box එකේ ඒගොල්ලන්ගේ Facebook page එකේම. ඉතින් ඇත්තටම මේ shop එකට ගියාට ඒගොල්ලන්ගේ
ස්ටොක්ස් තිබෙන්නේ නැහැ ගොඩාක් මට අවශ්‍ය කරන දේවල් ගන්න. ඉතින් එහෙනම් මම ගොඩාක් අයිටම්ස් ගත්තේ නැහැ එතනින්. ඊට අමතරව සේෆ්ටි පින්ස් වෙනවද? සේෆ්ටි පින්ස් පැක් එකේ ගොලංගෙන් ගත්තා. නැපි වොෂ් පවුඩර් අර ගත්තා. එතන අපිට ගන්න ගොඩාක් දේවල් තිබෙන්නේ නැහැ. ඉතින් ඒගොල්ලන්ගේ ස්ටොක් එක දානවා කියලා කිව්වේ අප්‍රේල් පළවෙනිදායින් පස්සේ. ඉතින් එහෙනම් මම එතන ගොඩක් රැඳුන්නේ නැහැ. මට ඒ අවශ්‍ය ටික අරගෙන මම ආවා. ඊට පස්සේ කෙලින්ම ගියේ මම ෆේත් ඩයිපර්ස් ගන්න නිතරම මෙතනින්. ඒගොල්ලන්ගේ මිල ගණන් අපිට පහසු විදියට ඒගොල්ලෝ මිල ගණන් යොදවලා තියෙනවා. ඉතින් ඩයිපර් හවුස් එක තියෙන දෙහිවල. ඉතින් මහරගමින් කෙලින්ම දෙහිවලට තමයි ඊට පස්සේ ගියේ. වෝටර් වයිප්ස් මට අවශ්‍ය වුණා. වෝටර් වයිප්ස් මම අරගත්තේ එතනින්. ඊට අමතරව ජොන්සන්ස් ටොප් ටු ටෝ වොෂ් එක මම අරගත්තා. ටිකක් ලොකු ප්‍රමාණය මේක 500 මිලිලීටර්ස්. ඊට පස්සේ ජොන්සන්ස් බේබි වයිප්ස් ගත්තා. ජොන්සන් ඇන් ජොන්සන් සොෆ්ට් ක්‍රීම් බේබි ක්‍රීම් එක අරගත්තා. දැන් අලුත ඉපදුන ගමම්ම බබාලට පොඩක් අලුත ඉපදුන ගමම්ම බබාලට ක්‍රීම් ගන්නේ නැහැ. නමුත් පාවිච්චියට අරගත්තා. වෙලෝන කඩල්ස් එකෙන් නිව් බෝන් ඩයිපර්ස් පැක් එකක් අරගත්තා. ඊට අමතරව මම ෆේට් ගන්න ලාර්ජ් 54 පීස් වෙලෝන කඩල්ස් ඊසි පෑන්ස් පැක් එක ගත්තා. ඉතින් ඒ ටික තමයි මම එතනින් අරගත්තේ. ඒගොල්ලෝ ගාව වෙලෝන කඩල්ස් විතරක් නෙමෙයි විවිධ වර්ගයේ බ්‍රෑන්ඩ්ස් වීනෝ ඩ්‍රයිපර්ස් එතකොට හගීස් ඔය විදිහේ විවිධ බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මම ලින්ක් එක දාන්නම්. එතනින් ගිහින් ඔයගලන්ට බලන්න පුළුවන්. ඒගොල්ලන්ගේ ෂොප් එකක් වත්තල අරිනවා අප්‍රේල් පළවෙනිදා. ඉතින් ඒ කිට්ටුව ඉන්න අයටත් ඉස්සරහට ප්‍රයෝජනයක් වෙයි ඒගොල්ලෝ ඒ පැත්තෙන් අරිනකොට. ඉතල ඩයිපර් හවුස් එකෙන් ඒ බඩු ටික අරගත්තට පස්සේ කොහුවල කිඩ්ස් අන්ලිමිටඩ් ෂොප් එකට තමයි ආවේ. මෙතනිනුත් අපි ෆේත් බඩු අරගත්තා. ඉතින් එතන සාමාන්‍යයෙන් හොඳ සිලෙක්ෂන් එකක් ටිකක් යුනීක් කලර්ස් uncommon color selection එකක් තියෙන නිසා තමයි මම එතන select කරේ. prices චුට්ටක් විතර compare කරලා බැලුවොත් වැඩි කියලා කියන්න පුළුවන්. ඒ හින්දා මම ගොඩාක් බඩු මෙතනින් ගත්තේ නැහැ. නමුත් මට අවශ්‍ය කරන මගේ list එකේ තිබ්බ බඩු කිහිපයක් එතනින් හම්බුන නිසා මම මේ දේවල් ටික අරගත්තා. ඊට අමතරව මට fate එතනින් බඩු කිහිපයක් ගන්න පුළුවන් වුණා. මම මේ link කරන්නම් මෙතනේ පොඩි video එක. මම මේක Instagram එකේ ෂෙයා කරා. එයාගේ ඊස්ට තෑගි ටිකක් මට එතනින් හරි ගස්ස ගන්න පුළුවන් වුණා. ඉතින් මම ඒ ටික තමයි වැඩිපුර එතනින් ගත්තේ. ඉතින් මම අරගත්ත සර්කියුලර් හැංගර් එකක අවශ්‍යතාවය මට තිබ්බා. මොකද දැන්ට තියෙන එක හොඳටම සෞතුයි. ඉතින් ඒක මම අරගත්තා. cloth pegs මට ගන්න අවශ්‍ය වුණා. යුනීක් කලර්ස් ටිකක් හම්බුන හින්දා මම ඒක එතනින් පර්චේස් කරා. රුපියල් 175ක් වගේ තමයි මිල සඳහන් වෙන්නේ. kids unlimited දෙකෙන් ඒ ටික තමයි මම අරගත්තේ. ඊට අමතරව මම මෙතන දාපු faith ඕන කරන easter tag ටික මම ගත්තා. ඊට පස්සේ kids unlimited කොහොමද ඉඳන් කෙලින්ම ගියේ havelock town elegant smokers කියන shop එකට. පළවෙනි වතාවට තමයි මම elegant smokers එකට ගියේ. මම යන්න කලින් ඒගොල්ලන්ගේ website එකේ මොනාද තියෙන items මිල ගණන් කොහොමද ඒ වගේ කියලා බැලුවා. ඉතින් ඇත්තටම ප්‍රධානම හේතුව මම මෙතනට යන්න ඒගොල්ලන්ගේ තියෙන uncommon neutral color range එක නිසා. ඉතින් මම අපි තාම gender එක දන්නේ නැහැ බබාගේ. ඒ නිසා මට neutral colors වලට බඩු ගන්න එහෙම නැත්නම් වැඩිපුර white, grey ඒ වගේ පාටවල් වලින් බඩු ගන්න අවශ්‍ය වුණා. ඉතින් යාළගේ තියෙන prints materials වලට මම කැමති නිසා සහ ඇත්තටම කියනවනම් යාළගේ prices සමහර items ඇත්තටම ගොඩක් reasonable කියන එක මට දැනුණ දෙයක්. ඉතින් සහ මට වෙන තැන්වල හොයාගන්න නැති මට අත්‍යවශ්‍යම බඩු කීපයකුත් මට එතනින් ගන්න පුළුවන් වුණා. මුලින්ම පෙන්නන්නේ muslin blankets. මම ඒවයින් දෙකක් අරගත්තා. ඊට අමතරව swaddle blanket එකකුත් ගත්තා. ඉතින් මගේ කලින් වීඩියෝ එකේ මං ගාව තව swaddling blankets තියෙන නිසා මම ගොඩක් අරගත්තේ නැහැ. නමුත් මේ prints වලට මම ගොඩක් ආස නිසා ඒ තුන අරගත්තා. මේ wash clothes ටික ගත්තා. ඒක 180ක් ඒ තුනම. ඊට අමතරව මේ pack එකත් අරගත්තම cozy hats ඕනුණා. ඉතින් මං තුනක් අරගෙන තියෙනවා.
ඊටමතරව කෝසි බූටිස් අරගත්තා එතනිනුත් පෑස් දෙකක් ගත්තා ඊටමතරව මිටන්ස් ගත්තා පෑස් තුනක් මේ ටික අරගත්තේ ටෙලිගන් ස්මෝකර්ස් එකෙන් අලුත් බබා වෙනුවෙන් සොෆ්ට් ටොය එකක් අරගන්න ඕන නැහැ ඉතින් මේ ටොය එක අරගත්තේ ඇලිගන් ස්මෝකර්ස් එකෙන් ඊටමතරව ඇලිගන් ස්මෝකර්ස් එකෙන් මම අරගත්තේ අවුට්ෆිට්ස් buttons නැතුව zipper එක තියන onesie එකක් තමයි choose කරේ. මොකද වැඩිපුරම දැන් umbilical cord එක හැම හැලිලා නැති නිසා අලුත ඉපදුන බබෙක්ගේ. එතකොට යාට ඉනට තද වෙන දෙයක් අඳනවට වඩා මට හිතුණා one piece suit එකක් අඳන එක හොඳයි කියලා. newborn size එකෙන් අරගත්තා චූරි onesie එකක්. තව 0 to 3 size එකෙන් ගන්න ඕන වුණා මට පොඩි tops දෙකක්. ඒ දෙක අරගත්තා. බර්බ් ක්ලොත්ස් ගත්තා මම බර්බ් ක්ලොත්ස් ගත්තේ දෙකයි මොකද මම කලින් ෆේත්ත් එහෙම බර්බ් ක්ලොත්ස් කියලා වෙනම පාවිච්චි කරේ නැහැ නමුත් දැන් 9 වෙල්ස් එකේ හොස්පිටල් ලිස්ට් එක හම්බුනේ මට ඊයේ ඉතින් ඒකේ තියෙනවා බර්බ් ක්ලොත්ස් එහෙම නැත්නම් නැපිස් 15ක් විතර ගේන්න කියලා සමහර විට මට ඕන වුණොත් මම මේ බර්බ් ක්ලොත්ස් වලින් තව කීපයක් ඔන්ලයින් ඕඩර් කරලා ගන්න ඉඩ තියෙනවා බලමු එහෙම අවශ්‍ය නැති වුණොත් මට නැපිස් වලින් පිරිමහ ගන්න පුළුවන් ඊටමතර දැන් මං ගත්තේ බේබි ගවුන්ස් ගත්තේ සාමාන්‍ය සුදු ඒවානේ ඉතින් මට ආසාවක් ආවා චූට්ටක් පොඩි ඩිසයින් එකක් තියෙන ඒ වගේම බේබි ගවුන්ස් කීපයක් ගන්න මං ඒ වගේ හතරක් අරගත්ත බොහොම සිම්පල් කුංචි හෑන්ඩ් එම්බ්‍රොයිඩර් කරපු චූටි මල් ඩිසයින් එකක් තියෙන කීපයක් හතරක් අරගත්තා ඊටමතරව white hat එකක් ගත්තා මේක ටික ලොකු කාලෙදී ඒ කියන්නේ මාස 6 දී 9 දී වගේ එළියට එක්කන් යනකොට දාන්න පුළුවන් වෙන්න ගත්තේ තව චූටි trouser එකක් ගත්තා මේක 0 to 3 size එක ඉතින් මං ඒ trouser එකට ගැලපෙන්න තමයි ඇත්තටම අර පුංචි t-shirt tops දෙක ගත්තා ඊට අමතරව elegant smokers එකෙන් මම අරගත්ත එක තමයි feeding pillow එක. ඔලගාව designs ගොඩක් තියෙනවා ඔයගලන්ට තෝරන්න පුළුවන්. මේ feeding pillow එක තමයි මම අරගත්තේ. මම යන theme colors වලට ගැලපෙන විදියට මම අරගත්තේ මේක. එයාලගම වෙනම covers තියෙනවා. ඊට පස්සේ feeding pillow එක එක්ක තියෙනවා. ඉතින් මේ විදියට ඔයාලට ගන්න පුළුවන්. Faith මට feeding pillow එකක් තෑගි හම්බුණා. ඒක මම පාවිච්චි කරාට පස්සේ මගේ ආලුවෙක්ට දුන්නා. ඉතින් ඒ හින්දා තමයි මම ආපහු ෆීඩින්ග් ක්ලෝ එකක් ගත්තා. බේබි රබ් වික්ස් පුංචි ටබ් එක මට සාමාන්‍යයෙන් කොහෙවත් හම්බ වෙලා නැහැ. ලොකු ටබ් එක තමයි මම දැකලා තියෙන්නේ. ඉතින් ඒක ටිකක් මිල අධිකයි. ඒ හින්දා පොඩි ටබ් එක හම්බුණා මට එලිගන්ස් ස්මෝකර්ස් එකේ තිබිලා මම ඒකත් අරගත්තා. මට තව අත්‍යවශ්‍යම කියලා දෙයක් තිබ්බා ටොමි ටිපි එකේ 3 මන්ත්ස් teeth එක මොකද මම පාවිච්චි කරන්නේ Tommy Tippy bottles මංගාව newborn 0 to 3 ඊට පස්සේ 6 to 9 12 months කියන range එකේම teeth මංගාව තියෙනවා නමුත් 3 months plus medium flow එක මංගාව නැහැ මම ඒක ගොඩක් හැමතැනම online එහෙමත් හෙව්වට මට ඒක හම්බුන්නේ නැහැ නමුත් elegant smokers ලගාව exactly මට ඕන 3 plus medium flow teeth එක තිබ්බා. ඉතින් ඒක මම අරගත්තා එතනින්. එතනින් ගත්තේ ඔය බඩු ටික. ඊට පස්සේ මම කැලින්ම හැව්ලොක් ටවුන් වල ඉඳලා අපෝ කොලඹ 5 පැත්තට යනකොට තියෙනවා babies arc. මේගොල්ලෝ Instagram එකේ ඉන්නවා. මෙයාලගෙන් මට ගන්න අවශ්‍ය වෙලා තිබ්බේ milk storage bag සහ Lansino කියන brand එකේ milk storage bag සහ socks. මොකද මම මෙයාලගේ දැක්කා හරිම ලස්සන neutral color socks කීපයක්. ඉතින් ඒ ටික ගන්න තමයි මට එතනට යන්න ඕනුනේ. Unfortunately Lansino milk storage bags ඒගොල්ලන් ගාව වෙලේ stock එක තිබ්බේ නැහැ. නමුත් මට මගේ socks ටික නම් හම්බුණා. ඉතින් මං socks pairs හතරක් අරගත්තා. හරිම ලස්සන neutral colors. Each pair 225 වුණේ. තව මේක මං ගත්තා මේ baby scissor එකක් සුදු පාටින් තිබ්බේ තන අනිත් තැන්වල තිබ්බේ රෝස පාට ඒ වගේ ඉතින් සුදු පාටින් තිබ්බේ හින්දා ගත්තා මට මේක පෙන්වන්න අමතුකුණා මේක මම ගත්තේ kids unlimited එකේ food feeder එකක් මම මේක ඇත්තරම ගත්තේ මොකද දැන් මට බබාට සමහර විට 4 months plus වුණාම
යාව සොලිඩ්ස් වලට පුරු කරන්න වෙයි. මේ මැටර්නිටි එක ඉවර වෙලා මට වැඩට යන්න උනොත්. ඉතින් ඒ නිසා දැන් සැරින් සැරේට මට එළියට යන්නත් බැහැනේ අලුත ඉපදුන බබෙක් එක්ක. එතකොට මාක්ටත් එක්සැක්ට්ලි මේකම ගන්න කියලා හොයලා මට කැමති පාට තෝරලා එහෙම ගන්න කියන්න කරදර කරන්න මම අකමැති නිසා මේකත් මම දැක්කා එතන තියෙනවා. ඒ හින්දා මම ඒක අරගත්තා. एक गाते किड्स अनलिमिटेड देखे मेक मट पेन अमतकना मैं पोड़ी 100 ml पुंची बेबी वॉश का करगत जॉनसन एंड जॉनसन्स मेक गाते एलिगेंट स्मोकर्स मैं गाते मिल्क राइस बात मे हॉस्पिटल अरगने मैं लोकु लोकने गाते इधिंग लोकु दागने बेरी मैं पुंची का करगत දැන් මං කියවනේ මේ මට ලෑන්සිනෝ ස්ටෝරේජ් බෑග්ස් ටික හම්බුනේ නැහැ කියලා මිල්ක් ස්ටෝරේජ් බෑග්ස් කොහෙද තියෙන්නේ කියලා මම ගෙදර ඇවිල්ලා බැලුවා පොඩ්ඩක් කිඩ්ස් කෙයා එකේ ඔන්ලයින් ඕඩර් කරා ඉරිදා ඕඩර් කරේ සඳුදා වෙනකොට පැක් එක ආවා මේ I was lucky enough to get the same Tommy TP brand එක මේ ඒක ලෑන්සිනෝ එකට වඩා ඇත්තටම ගාන අඩුයි මෙතන මිල්ක් ස්ටෝරේජ් බෑග්ස් 36ක් තියෙනවා ඉතින් මට පස්සේ අවශ්‍ය වුණොත් ආපහු ඒගොල්ලන්ගෙන් මට ඕඩර් කරලා ගන්න පුළුවන්. ඉතින් ඒක මගේ අත්‍යවශ්‍ය දෙයක්. ඉතින් ඔය බඩු ටික තමයි මම අලුතෙන් බබා වෙනුවෙන් අරගත්තේ. ෂොප්ස් 6කට මම ගියා. ඒ හැම තැනින්ම මම හැම දෙයක්ම ගත්තේ නැහැ. ප්‍රයිසස් කම්පයර් කරලා ඒ වගේ මට අත්‍යවශ්‍යම මොකක්ද ඒ විදියට හිතලා තමයි ගත්තේ. සමහර විට බේබි ෂොපින් ගියාම देवल दाखिन गोड़ा आस हितेनवाई हेम एक गान हितेनवा नमूति तीन हेम गान आर्थिक मट्ट मापी हेम ओट मैंने हेने आस हेम दे मार गान इधन ब्रोहोम प्रवेश में थोरला बेरला अत्यावश्यम मुखादीपुर मोन वे मोना देखिए हितला बल थमाई बड़वर गाते मट ये दवस थमाई ये मगे डॉक्टर्स विसिट तिब्बा 32 वीक्स अपॉइंटमेंट नाइन वेल्स के बेबी लिस्ट मट दुना कत कंपेर कर बेलो मट आवाश हेमदेम कीयन अदीयला कीयनवना मट बर्ब क्लॉथ्स वितराई पोडा अडू एक मट नैपीज वलिंग पीरी महगान पुलवांग वे कीयला मम हितनवा इतमो मट एक प्रश्न आने मीट अमतरव मट तव गवाश देवा कीपया कीयनवा एटिक मुनाद कीयला मम मेतन दाना पुलवा पड़ी टेक्स्ट का ये बड़ी टीका मुनाद कीयला बलमुति हेकिवतीयन विद्यट मूल्य में हेकिवतीयन विद्यट ये बड़ी टीका मम गांडोने ईट पे मंगोलांट अरगेने वीडियो का मगे बैगे कहुमद पैकराने पबागे बैगे कट मुनाद दाने ඊට පස්සේ දැන් ෆේත්වත් මම ෆේත් හොස්පිටල් ගෙනියන්නේ නැහැ මොකද මමයි මාකුයි විතරයි හොස්පිටල් එකට යන්නේ එතකොට මාක්ට ෆේත්ව තනියම ඒ අවස්ථාවේ බලා ගන්න ටෙන්ෂන් එක දෙන්න අමාරු වෙයි ඉතින් ඒ හින්දා අපි ගොඩක් වෙලාවට ෆේත්ව ගෙදර සීයා එක්ක හරි නැත්නම් මගේ අක්කලාගේ ගෙදර හරි තමයි නතර කරන්න හිතාගෙන ඉන්නේ ඉතින් එයාගේ බෑග් එකත් එහෙම උනොත් පැක් කරන්න ඕනේ ඊට කලින් මේ ගත්ත හැමදේම හොඳට සෝදන්න ඕනේ වේලන්න ඕනේ අයන් කරන්න ඕනේ ඉතින් ওই වගේ වැඩ කීපයක් තියනවා කරන්න ඉතින් මේ හැමදේමත් මම ඔයගලන්ට පුළුවන් උපරිම මට්ටමින් වීඩියෝස් අරගෙන ඉන්න මම හිතනවා මේ වගේ වීඩියෝස් ඔයගොල්ලෝ දකින්න කැමතියි කියලා කමෙන්ට් කරන්න ලයික් කරන්න ෂෙයා කරන්න ඒ වගේම ඔයගොල්ලන් හිතනවා නම් මම ගත්ත බඩු වැඩිද අඩුද එහෙම කියලා හිතනවා නම් ඒකත් කියන්න මම හිතනවා මේ වීඩියෝ කෝල එන්ජොයි කරන්න ඇති කියලා subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා තවත් next with me වීඩියෝ එකකින් ආපහු හම්බ වෙනකන් ගිහිල්ලා එන්න bye